කොච්චර ඉඩකඩ තිබ්බත් ගෙදරට අවශ්‍ය කරන බාන අතරේ උඩින්ම තියෙන දෙයක් තමයි අල්මාරිය කියන්නේ. මොකද අපි අල්මාරිය දාන්නේ නැති දෙයක් නැහැනේ. ඒත් ඒක නිකන් අල්මාරියක් නේ කියලා හිතලා නිකන් ඉන්න හොඳ නැහැ. අපි හදාගන්න අල්මාරිය ලස්සනට පිළිවෙලට අපි කැමති විදිහේ ඩිසයින් එකකට හදාගන්න ඕනේ. ඒ ඩිසයින් එක දැව වලින් හදාගන්න තියෙනවා නම් තවත් ලස්සනයි. අන්න ඒ නිසා තමයි අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ ලස්සන දැව අල්මාරි සහ කබඩ් ඩිසයින් කිහිපයක්. එහෙනම් අපි බලලමු මේ ඩිසයින් ටික කොහොමද කියලා.